ආයිබෝවන් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අපි අද වෙනස්ම විදිහට නෙල් කට් රොඩු මල් ඩ්‍රින්ක් එකක් හදමු. අපිට ඕන වෙනවා නෙල් කට් රොඩු මල් පාක් 6ක්. ඊට අමතරව මම දෙලුම් අරගෙන තියෙනවා. මම මේ ඩ්‍රින්ක් එක හදන්න උදේට බොන්න. මල් ටික මම මෙහෙම දාගෙන හොඳට උතුරු ගත්ත උණු වතුර දානවා. මල් ටික විනාඩි 5ක් විතර මේ උණු වතුරෙන් තැම්බෙන්න දෙන්න ඕනේ හොඳට නිල් පාට වෙනකන්. මේ දැන් ටිකක් වෙලා ගියාට පස්සේ දැන් නම් හරි පාටට ඇවිල්ලා තියෙන නිසා මම මල් ටික අයින් කරනවා. මම මේ වගේ පොඩි බෝතලයකට තමයි මගේ ඩ්‍රින්ක් එක හදාගන්නේ. ඉස්සෙල්ලාම දෙලුම් ටික මම බෝතලයට දාගන්නවා. දෙලුම් ඉතාම ගුණ පළතුරක් ලෙඩ රෝග රසකට ප්‍රයෝජනවත් වෙනවා. දෙලුම් වලට පිළිකා රෝගය වුණත් සුවපත් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේමයි නිල් කටරොඩු. නිල් කටරොඩු කියන්නේ අපේ ශරීරය ඇතුලේ පිළිකාවක් වර්ධනය වෙමින් තියෙනවා වුණත් අපි දන්නේ නැතිව ඒ සුව කිරීමේ හැකියාවක් නිල් කටරොඩු වලට තියෙනවා. දැන් මම මේකට මං හදාගත්ත නෙල් කට් රොඩු මල් ටික එකතු කරනවා. මම දැන් මේකට කිරි එකතු කරගන්නවා. මේක හරිම රස ඩ්‍රින්ක් එකක්. ඔයාලා හදලා බලන්න. හරිම ගුණයි, හරිම රසවත්. කුඩා දරුවෙකුට උනත් දෙන්න පුළුවන්. එකතු වෙලා හිටිය හැමෝටම සුබ දවසක්.